උත්තර පිටු පිරෙන්න හපයක් වගේ උණු දරුවෝ ගැන සිය දහස් ගාණක් ලියවිලා ඇති ඉස්සරහටත් ලියවේවි අම්මාගේ තාත්තාගේ නොහොබිනා කම්වලට බිල්ලක් වෙද්දී පන්ති කාමරේ ඇතුළේම විවිධ හේතු නිසා තනි වෙද්දී ලස්සන ළමා කාලය කසාවතෙන් හිර කරද්දී අත්පා පිට පුහුරු ගහනකම් ගුටි කල්දී කාමාතුරයන්ගේ අතින් තැලිලා පොඩි වෙද්දී ඉපදෙන්නත් කලින් මව් කුසේදීම මරලා දාද්දී දහසකුත් එකක් කායික මානසික පීඩාවල ගොදුරක් වෙද්දී ඇහැට කඳුලක්වත් උණපු නැති වීදුරු මාලිගා ඇතුලේ ජීවත් වුණු දෙවිවෙස්ගත් අමුනුස්සයෝ ගොඩක් දෙනෙක් ලෝක ළමා දිනේ දවසට දූවිලි පිරුණු මහ පොළොවට අඩිය තියනවා දවස් 363ක් තිස්සේ දුක කේන්තිය වෛරය පීඩණය හිංසාව එක්ක ළමා ලෝකේ බොඳ වෙනකොට ඔක්තෝබර් පළමු වෙනිදාට විතරක් ළමයි නිදහසේ හිනා වෙනවා පුංචි උන්ට ළමා ලෝකේ නිදහසේ විඳින්න පුළුවන් වෙන්නේ මහ ඈයෝ හිතන පතන විදිහ වෙනස් කරගත්ත දවසට